Hi everyone. සුබ උදෑසනක් සියලු දෙනාටම. මං හිතනවා ඔයගොල්ලෝ සියලු දෙනාම හොඳින් ඇති කියලා. අද මගේ පාඩමෙන් මං ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා වචන 8ක්. එදිනෙදා නිතරම පාවිච්චි වෙන වචන 8ක්. හැබැයි මේ වචන 8ට එක වචනෙට දෙක බැගින් වචන වාක්‍ය 16ක් මං ගෙනල්ලා තියෙනවා. එතකොට මේ වාක්‍ය 16ට අමතරව තව ඇතුළට මම එක්ස්ප්ලේන් කරද්දී තව වාක්‍ය මම රිංගවල තියෙනවා. එතකොට ඒ 16ට අමතරව තව වාක්‍ය තියෙනවා. මොකද ඇත්තටම මට අවශ්‍ය නැහැ වාක්‍ය වචනයක් දෙකක් ගෙනල්ලා ඒකට වාක්‍ය ඔන්න දෙකයි කියලා එහෙම කරලා ඔයගලන්ට උගන්වන්න මට ඕනේ ඔයගලන්ගේ දැනුම මගේ මේ වීඩියෝස් බලනකොට ඒ හරහා ඔයගලන්ට මන අවබෝධයක් දැනුමක් ලබා දෙන්න. ඒක තමයි මම ඒ හැම අවස්ථාවකම උත්සාහ කළා ඒවයින් තව වචන එනවනම් ඒ යම් වචනයකින් තව වාක්‍යයක් අපිට හදන්න පුළුවන් නම් මම ඒවා මේ පාඩම ඇතුලේ විස්තර කරලා තියෙනවා. ඔයගොල්ලන් ඒවා හොඳට බලා ගන්න මේවා එකක්වත් මිස් කරන්නේ නැතුව. එතකොට අපි බලමු අද මොනවද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන වචන ටික කියලා. අපි බලමු forget කියන එක ඉස්සෙල්ලාම. forget කියන්නේ forget. forget කියන්නේ අමතක වෙනවා අමතක කරනවා. ওই දෙකම තේරුම forget කියන එකට. එතකොට අපි බලමු ඒක මේ present tense වචනයක් forget කියන එක. don't forget me මාව අමතක කරන්න එපා. don't forget me මාව අමතක කරන්න එපා. එතකොට forget කියන එක present tense. ඒකේ අපි නිකන් past tense එක බලමු. නමුත් මම මේකේ ලියලා නැහැ. ඕගොල්ලෝ පොතක් පෑනක් අරගෙන පුළුවන් නම් මේවා ලියා ගන්න. forget කියන එකේ අතීත කාලය තමයි forgot කියන එක. forgot forgot. එතකොට අපි forgot කියන එකනොත් වාක්‍යයක් අරන් බලමු. I forgot to bring the book. මට අමතක වුණා පොත ගේන්න. I forgot to bring the book. මට පොත ගේන්න අමතක වුණා. forgot. ඊට පස්සේ අපි මේ forget කියන එකෙන් හැදෙන තව වචනයක් බලමු. forgetful කියන්නේ අමතක වන කියන එක. forgetful අමතක වන. I am a bit forgetful these days. මට මේ දවස්වල ටිකක් අමතක වෙනවා. I am a bit forgetful these days. මට මේ දවස්වල ටිකක් අමතක වෙනවා. ඊළඟට අපි බලමු forgetful ඊට පස්සේ forgettable කියන්නේ අමතක වෙන කියන එක. අමතක වෙන. එතකොට ඒකට අපි un ඉස්සරහට දැම්මහම එන්නේ unforgettable අමතක නොවන. unforgettable අමතක නොවන. forgettable අමතක වෙන. unforgettable අමතක නොවන. එතකොට අමතක නොවන කියන එකට අපි වාක්‍යයක් බලමු. today is an unforgettable day. අද අමතක නොවන දිනයක්. Today is an unforgettable day. අද අමතක නොවන දිනයක්. අන්න එහෙම අපිට ඒ වාක්‍ය හදන්න පුළුවන්. unforgettable day. එතකොට ඇයි අපි unforgettable කියන එක ඉස්සරහින් නැතුව an දැම්මේ? an unforgettable කියන එක දැම්මේ හැම වෙලෙම ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න vowels අපිට පහක් තියෙනවා ඉංග්‍රීසි වල. A E I O U vowels අකුරු පහක්. A E I O U ඔන්න ඔය අකුරු පහ. ඒ අකුරු පහ යම් වෙලාවක ඉස්සරහට ඒ අකුරු පහේ වචනයක් හැදුනහම මේක ඉස්සරහට අපි දාන්නේ an කියන එක. දැන් an unforgettable අපිට මෙතන unforgettable කියන්න බෑ. මතක තියාගන්න. ඒක an unforgettable. This is an unforgettable day. An orange. අපිට orange කියන්න බෑනේ. An orange, an apple. අන්න ඒ වගේ අවස්ථාවල අපි an කියලා එක දානවා. කියන්න බෑ. මොකද A E I O U කියන vowels ඒ පහ ඉස්සරහට එන හැම වචනයකම ඉස්සරහට එන්නේ නෙමෙයි an කියන පදය. ඒක හොඳට මතක තියාගන්න. ඔන්න ඒ ටික තමයි forget කියන එකෙන් අපි දැන් අරගෙන ආවේ forget, forgot, forgetful, forgettable. එහෙම නැත්නම් ඒකෙන් එන un ඉස්සරහට දැම්මහම unforgettable. ඒක. අපි ඊළඟ වචනේ බලමු drive කියන එක. drive කියන්නේ සාමාන්‍යයෙන් එලවනවා කියන එක තමයි. අපිට ටක් ගාලා මතකට එන්නේ එලවනවා. He drives the bus slowly. එයා හිමින් වාහනය බසය පදවනවා. He drives the bus slowly. ඔහු බසය හිමින් පදවනවා. ඊට පස්සේ අපිට drive කියන එකෙන් තව වාක්‍යයක් අපි හදමු. She is driving me mad. එතකොට driving කියන්නේ එලවනවා පදවනවා කියන එක යනාර්ථය නෙමෙයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන්නේ වෙන අර්ථයක්. She is driving me mad කියන්නේ මාව පිස්සු වට්ටනවා. මාව පිස්සු වට්ටනවා. කොහොමද පිස්සු වට්ටන්නේ හිතන්නකෝ. කවුරු හරි ළමයි අතන කෑ ගහනවා. කෑ ගහනකොට ඔන්න සද්ද එනවා. ඒ සද්ද එනකොට මෙයා කියනවා අයියෝ there is a big noise කියලා එහෙම දාන්න පුළුවන්. දිගේලෙල කියන්න පුළුවන්. They are driving me mad. එහෙම නැත්නම් she is driving me
mad කියන එකට තව වචනයක් තමයි crazy. crazy crazy mad crazy. You can put either she's driving me mad or she's driving me crazy or they are driving me mad or they are driving me crazy. mad crazy කියන දෙකම එක හා සමානව යන වචන දෙකක් අපිට මාව පිස්සු වට්ටනවා කියනකොට ඒක දාන්න පුළුවන්. ඊළඟ එක අපි බලමු mistake කියන එක. mistake කියන්නේ මොකද්ද? වරදක්. මොකක් හරි වරදක්. අපි දැන් කෙනෙකුට කියනවා ඒ වරද නැවත කරන්න එපා. අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Don't do that mistake again. ඒ වරද නැවත කරන්න එපා. Don't do that mistake again. ඊළඟට අපි mistake කියන එකෙන් තව වාක්‍යයක් බලමු. Sorry. There has been a mistake. කනගාටුයි. එතන වරදක් වෙලා තියෙනවා. Sorry. කනගාටුයි. There has been a mistake. එතන වරදක් වෙලා තියෙනවා. කනගාටුයි. එතන වරදක් වෙලා තියෙනවා. ඔන්න ඔය වාක්‍ය දෙක mistake එක කියන යටතේ මං ගෙනාවේ. අපි ඊළඟ වචනේ බලමු wish කියන එක. wish කියන්නේ මොකද්ද? wish කියනවා කෙනෙකුට සුබ පතනවට. තව දෙයක් කියනවා කැමතියි කියන එකට. දැන් මං මේ දෙකෙන්ම වාක්‍ය දෙකක් අරන් ඇවිත් තියෙනවා. I wish him good luck. මම ඔහුට සුබ පතනවා. I wish him good luck. මම ඔහුට සුබ පතනවා. අනිත් එක කැමතියි කියන එකෙන් අපි ගෙන ආපු වාක්‍ය තමයි I wish I could go there. I wish I could go there. මම කැමති මට එහෙ යන්න තිබුණා නම්. මම කැමති මට එහෙ යන්න තිබුණා නම්. I wish I could go there. මම ඒකට සමාන තවත් වාක්‍යයක් ඔයගලන්ට කියන්නම්. I wish I could learn harder than this. I wish I could learn harder than this. මම කැමති මට මීට වඩා හොඳට ඉගෙන ගන්න තිබුණා නම්. I wish I could learn harder than this. harder than this කියන්නේ මීට වඩා මහන්සියෙන්. මම කැමති මට මීට වඩා මහන්සියෙන් ඉගෙන ගන්න තියෙනවා නම්. එහෙම. ඊට පස්සේ ඔන්න මං හිතනවා ඔයගලන්ට ඒක දැන් පැහැදිලි ඇති කියලා. I wish I could go there. I wish I could learn harder than this. ඊට පස්සේ අපි make කියන එක බලමු. make කියන්නේ යම් දෙයක් හදනවට. make හදනවා. ඒක හැමෝම දන්නවා. ක්‍රියාව present tense ඒ ක්‍රියාව. my mother අපි ඒ කියන present continuous එක තමයි. my mother is making tea. මගේ මව තේ හදමින් සිටී. my mother is making tea. මගේ මව තේ හදමින් සිටී. එතකොට අපිට මේක ආපහු දාන්න පුළුවන් තව විදිහකට. don't make me cry. මාව අඬවන්න එපා. එතනත් එන්නේ make කියන එක මැද්දට. දැන් අතන අපි බැලුවේ හදනවා. my mother is making tea. මෙතන අපිට make කියන එක දාන්න පුළුවන්. don't make me cry. මාව අඬවන්න එපා. එහෙම නැත්නම් ඒ හා සමාන තවත් වචනයක් අපිට දාන්න පුළුවන්. don't make me laugh. මාව hina ගස්සන්න එපා. මාව හිනස්සන්න එපා. don't make me cry. don't make me laugh. ඒ වගේ තව ඔයගලන්ට හිතන ක්‍රියාපද දාලා don't make me cry. don't make me laugh. එහෙම නැත්නම් අපිට ඒකේ අනිත් විදිහටත් දාන්න පුළුවන්. don't make him cry. ඔහු අඬවන්න එපා. don't make him cry. don't make her cry. don't make her cry. ඒ වගේ හැම අතකටම දාලා ඔයගොල්ලෝ මේ වචන හදන්න. ඔයගොල්ලෝ වචන හදන ගානට ඔයගලන්ගේ දැනුම වැඩි වෙනවා. සහ ඒවා හදලා වචන වෙන වාක්‍ය හදලා ඒවා නිතරම මේ උච්චාරණය කරන්න. ඒවා නිතරම කියවන්න. ඇහෙන්න සද්ද නගා කියනකොට තමුන්ට මේක හොඳට මතකයේ හිටිනවා. එතකොට අපි ඒක හරි. believe කියන එක බලමු අපි ඊළඟට. believe කියන්නේ සාමාන්‍ය විශ්වාස කරනවා. ඔය අපි කියනවා ඔයා මගේ වචනේ විශ්වාස කරන්න. you believe my word. word word කියන්නේ වචනය. you believe my word. ඔයා මගේ වචනේ විශ්වාස කරන්න. believe කියන්නේ විශ්වාස කරනවා. you believe my word. ඔයා මගේ වචනය විශ්වාස කරන්න. ඒ වගේම අපි believe කියන එක දානවා. එතන වචන දෙකක් එකට එනවා. believe in. ඒ කියන්නේ හිතන්න මම දෙවියන් විශ්වාස කරනවා. කොහොමද? I believe in God. ඒ වගේ වෙලාවකට එන්නේ believe in කියන එක. I believe in God. මම දෙවියන්ව විශ්වාස කරනවා. ඊළඟට දැන් අවතාර විශ්වාස කරනවා නම් අවතාරට මොකද කියන්නේ? ghost. ghost ghost. I believe in ghost. මම අවතාර විශ්වාස කරනවා. I believe in ghost. ghost කියන්නේත් අවතාර. believe in. ඔන්න ඔය වචන දෙක එකට යනවා. ඒ වගේ අවස්ථාවලදී විශ්වාස කරනවා කියනකොට නැත්තම් අර උඩ තියෙන විදිහට අපි you believe my word කියන්නේ ඔයා මගේ වචනේ විශ්වාස කරන්න. එතකොට in එකක් එන්නේ නැහැ. believe විතරයි. මේ විදිහට අපි කියනකොට විශ්වාස කරනවා මම යම් දෙයක් ගැන. එතකොට in එක අනිවාර්යයෙන්ම believe එකත් එක්ක
එන දෙයක්. believe in ඒ දෙකත් හොඳට මතක තියාගන්න. ඊට පස්සේ අපි බලමු serious කියන එක. serious කියන්නේ ටිකක් ඒක කෙනෙක්ගේ පෙනුමට අපි කියනවා he looks very serious. එයා හරි serious පාටයි. he looks very serious. ඒ කියන්නේ වැඩිය hina වෙන්නේ නැති, වැඩිය කතා කරන්නේ නැති, නිකන් mix up වෙන්නේ නැති society එකත් එක්ක යාළුවොත් එක්ක mix up වෙන්නේ නැහැ නිකන් අර එක විදිහකට ඉන්න කට්ටියට අපි කියනවා ඒ වගේ. හාපෝ යා හරි එක විදිහ he looks very serious කියලා. එයා හරි serious පාටයි කියලා අපි කියනවා. he looks very serious. ඔන්න ඒ වගේ වෙලාවට serious එකෙන් වාක්‍යයක් අපි හදන හැටි ඉගෙන ගත්තා. ඊළඟට අපි කියනවා serious කියන එකෙන්ම තව වාක්‍යයක් අපිට දාන්න පුළුවන්. seriously ill. ill කියන්නේ සාමාන්‍යයෙන් අසනීපයි කියන එක. සනීප නැහැ. he seriously ill කියන්නේ ඔහුට අසාධ්‍යයි. he is seriously ill. ඔහුට අසාධ්‍යයි. අසාධ්‍යයි කෙනෙකුට හොඳටම සනීප නැත්නම් අපි ඒකට තියෙන වචනේ තමයි අසාධ්‍ය. he is seriously ill. ඔහුට හොඳටම අසාධ්‍යයි. he is seriously ill. ඔහුට හොඳටම අසාධ්‍යයි. ඔන්න අපේ අන්තිම වාක්‍ය අන්තිම වචනය fail කියන්නේ මොකද්ද? fail කියන්නේ සාමාන්‍යයෙන් අසමත් වෙනවා. fail අසමත් වෙනවා. she failed the exam. ඇය විභාගය අසමත් වුණා. she failed the exam. ඇය විභාගය අසමත් වුණා. එතකොට fail කියන එකත් එක්ක ඔයගොල්ලෝ හොඳට අහලා පුරුදු වෙති failure කියන එකත් එක්ක අසමත් වීම කියන එක noun එක ඒක. fail කියන්නේ එක ක්‍රියාව මේක ඒකෙ වෙන noun එක. අපි තව පොඩි වාක්‍යයක් අරන් බලමු. there was a sudden power failure. power failure කියන්නේ power supply එක බිඳ වැටුණා. ඒ කියන්නේ විදුලිය බිඳ වැටුණා. there was a sudden power failure. හදිසියෙම විදුලිය විසන්ධි වුණා. හදිසියෙම විදුලිය විසන්ධි වුණා. there was a sudden power failure. හදිසියෙම විදුලිය විසන්ධි වුණා. එතකොට fail කියන එකෙන් ඒ failure එක මම කිව්වේ. ඒ වගේම තව වාක්‍ය ගොඩක් ඔයගොල්ලෝ failure කියන එකට සම්බන්ධ කරලා දාන්න. දාලා ඉවර වෙලා ඔයගලන්ට පුළුවන් මේවයි මගෙන් අහන්න මේ වාක්‍ය හරිද අපි මේ විදිහට දැම්මා පුළුවන් නම් homework වගේ ඔයගොල්ලෝ ඒව කරලා මට එවන්න මම ඒව නිවැරදි කරන්න. ඉතින් අදට මෙච්චරයි අපේ පාඩම. මගේ මේ channel එක subscribe කරලා මම ආදරෙන් ඉල්ලා සිටිනවා දිගින් දිගට මාත් එක්ක මේ පාඩම් එක රැඳිලා ඉන්න. ඔයගලන්ට හොඳ අවබෝධයක් හොඳ ඉංග්‍රීසි ගැන මනා දැනුමක් ලබා ගන්න. එහෙනම් ඉතින් අදට මෙතනින් මම නවතින්නම්. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්. Thank you.